අයිබෝවන් ඔයගොල්ලෝ මේකත් වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන කැට් කෙනෙක්ව. අපි බලමු මේක හදාගන්න අපිට මොනවද ඕන කරන්නේ කියලා. මේ කලර්ස් වලින් A4, pink, yellow, white, black පොඩි බිසල් බෝඩ් එකක්. ඒ වගේම Red Box නිෂ්පාදන වලින් අරන් තියෙනවා white color එකෙන් half beat එකක් square shape. ඒ වගේම ice. මම කපාගෙන තියෙන half circle එකක් මේ පැත්ත line එක 30 cm අරන් තියෙන්නේ මම. මේ වගේ half circle එකක් අපි corner එකක් හදා ගන්නයි යන්නේ මේකෙන්. අපි මුලින්ම black color A4 sheet එකෙන් මේක අලව ගමු. මේ විදිහට ගම් ගාගෙන ඊපස්සේ අපි වැඩිපුර කොටස කපා ගන්නවා මේ විදිහට. දැන් අපි එක කෝන් එකක් වගේ මේ විදිහට නවාගෙන ස්ටේප් එකක් ගහගමු. මේ තමයි එයාගේ ඇඟ කොටස. අපි දැන් බලමු එයාගේ මොන කොහොමද හදාගන්නේ කියලා. මම මේ වගේ rectangle shape එකක් අරගෙන තියෙනවා. මේ පැත්තට 16 cm, මේ පැත්තට 8 cm. අපි මේක මේ විදිහට curve කරගෙන ස්ටේපල් කරගමු. ඊට පස්සේ අපි කෝන් එකට මේ විදිහට මේක හරි මැදට තියලා ස්ටේපල් කරගන්නවා. මෙන්න මේ විදිහට. දැන් අපි බලමු යාගේ මූණ කොහොමද හදාගන්නේ කියලා. මේ විදිහට මම කපාගත්ත යට පොඩි කකුල් දෙකක් මේ විදිහට ඉස්සරහා පොඩි ඇඟිලි තුනක් වගේ හිටින විදිහට මේක අරගෙන පොඩ්ඩක් මේ කොනින් නවලා අපි යාගේ කකුල අලව ගන්නයි යන්නේ මේ පැත්තට. ගංගාවෙන කෝන් එකේ යට පැත්තට මෙහෙම අලව ගන්න. විදිහට කකුල් දෙක හදලා ඉවරයි. දැන් යාගේ ටේල් එක මේ විදිහට මේ විදිහට තියෙනවා. දැන් අපි යාගේ මම මේ විදිහට එයාට කන් දෙකක් කපාගෙන තියෙනවා. පින්ක් කලර් එකෙන් මේ වගේ පොඩ්ඩක් අඩු ප්‍රමාණයක් බ්ලැක් එකට වඩා. ඊට පස්සේ ඒක මම මැදට අලව ගන්නවා. මේ විදිහට ඊට පස්සේ යටින් පොඩ්ඩක් මේ විදිහට නවලා එයාගේ මූණට අපි ඔළුවට අලව ගමු. මේ විදිහට කකනක් මේ විදිහට අපි දැන් එයාගේ මූණ බලමු. මම මේ වගේ white color එකෙන්
කපාගත්ත යට රැවුලක් මේ විදිහට එක පැත්තකට 3ක් මේ පැත්තට 3ක් තියෙන විදිහට දැන් අපි කලව ගමු මැද්දට ඒ වගේම pink color එකෙන් පොඩි circle shape එකක් ඒ වගේම S දෙකක් මේ විදිහට එයාගේ මුණ හදාගත්තා. අපි දැන් එයාට පොඩි බෝ එකක් හදමු. මේ විදිහට yellow color එකෙන් මම ගත්තා. rectangle shape එකක්. අපි මේක දෙපැත්තට මේ විදිහට නවා ගන්නවා. මේ විදිහට නවලා මැදට ස්ටෙප් එකක් ගහුවා. පොඩ්ඩක් ඈත් කරන්න. ඊළඟ මැදට පොඩි රෙඩ් කලර් එකෙන් බෝ එකේ මැදට පොඩි ස්ක්වයර් ෂේප් එකක් කලව ගමු. මේ විදිහට මම බෝ එක හදාගත්තා. අපි දැන් ඩබල් සයිඩ් ටේප් එකකින් එයාගේ බෙල්ල ගාවට තියලා ඒක කලව ගමු. ඊට පස්සේ මම ගත්තා මේ විදිහට ස්ක්වයර් ෂේප් එකට තියෙනවා white color half beat එකක්. අපි කැට්ගේ ඇඟේ තනින් තනින් beats අලවගමු.